වේදනාව දැනෙන්නේ කැම නිසා නෙවෙයි, දත්වල සංවේදීතාවය නිසායි. විසඳුම නව සෙන්සිටිව් එක්ස්පර්ට් by සිග්නල්. තත්පර 30න් වේදනාවට සහනයක්. නැවත මතුවීම වැළැක්වීමට උපකාරී වේ. දත්වල සංවේදීතාවය නිසා ඇතිවන වේදනාව ඔබත් පරාජය කරන්න. නව සෙන්සිටිව් එක්ස්පර්ට් by සිග්නල්. බුබුලු බුබුලු බබල් පැපලි පැපලි ඇඳුම් දෑතට සුමුදුයි. කෝමාරිකා සමග දෑතට සුමුදු බබල් ඩිටර්ජන්ට් පවුඩර්. ආයුබෝවන් සුබ සන්ධ්‍යාවක්. සියලු සමීක්ෂණ වාර්තා නැවත නැවතත් තහවුරු කළ ලංකාවේ අංක 1 ප්‍රවෘත්ති ප්‍රකාශය. පැත්තකියත් ඇත්ත කියන හිරු සවස 6:55 ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය සමගින් මම ධනුෂ්ක සෙනවිරත්න. මම තිලිනී නදීෂා රණසිංහ. ප්‍රථමයෙන් අවධානය ප්‍රධාන ප්‍රවෘත්ති සිරස්තල වෙත. ජනපති ඉදිරිපත් කළ රජයේ ප්‍රතිපත්ති ප්‍රකාශය පාර්ලිමේන්තුවේදී ඡන්ද විමසීමකින් තොරව සම්මත වේ. රනිල්ට නොතීසි මංගල මලික් සුමන්තිරන් දේශපාලන පරිගණීම් පිළිබඳ කොමිසම හමුවට. සාගල පාස්කු කොමිසමේ පොලිස් ඒකකයට. දින 5කට පසු නොරොච්චෝලෙන් මෙගාවොට් 270ක් ජාතික විදුලි බල පද්ධතියට. අපේ ජනබල පක්ෂයේ මන්ත්‍රී දුරේ අහෝසි කරන්නයි මැතිවරණ කොමිසමට ඉල්ලීමක්. කැලණි ගඟෙන් ජීව උණ්ඩ මතුවේ. ගුවනින් ගොස් කංසා වැටලීමක් ඇරඹේ. දරුවන් කියන්නේ දෙමාපියන්ට ඇති උතුම්ම වස්තුවයි. ඒ සෙනෙහසට අරුත් සපයන්නට මෙලොව කිසිවෙකුට හැකියාවක් නැහැ. නමුත් ඒ අරුතට නිගා දෙමින් පෙකණිවැල සමගින් මහමග දමා ගිය පුංචි බිලිඳෙකු පිළිබඳ පුවතක් අපට අද වාර්තා වුණේ කොළඹ ටොරින්ටන් ප්‍රදේශයෙන්. මේ කිරිසේනය මිලව ජීවත් වන සෑම දෙමාපියෙකුගේම ඉහළම බලාපොරොත්තුවයි. නමුත් දස මසක් කුස තුළ හොයා මිලුවට බිහි කළ තමාගේ මුහුණ දකින්නටත් පෙර දෙමාපියන් තමන් මහමග දමා යන්නට තරම් මේ පුංචි සිඟිත්තා අවාසනාවන්ත වී තිබෙනවා. අද අලුයම කොළඹ ටොරින්ටන්හි පිහිටි හැටේවත්ත ප්‍රදේශයේ බෝගසක් අසල වූ බුදුකොටියක් තුළ පෙකණිමැල ගෙලෙහි එතූ මේ පුංචි දරුවා දමා ගොස් තිබුණේ හිත්පිත් නැති ජීවිත අප අතර තවමත් ජීවමාන බව පසක් කරමින්. පහට විතර මම ටීවී එක දුවද්දී මම දැන් බෝධිය වැඳලා යන්නේ. ඊට පස්සේ බෝධිය වන්දින්න එද්දී මෙතන සද්දයක් ඇහුණා ළමයෙක්ගේ. ඊට පස්සේ බලනකොට ළමයෙක් දාලා ඉන්නේ ට්‍රැක් එකේ. මම වත් එකට යන දාලා අපි ළමයා අරන් හොදලා කරලා කිව්වා. ඒ ගම එක්කෙන් දැකලා තමයි මේ ගැන කියලා තියෙන පොලිස් එක ගෙන්නලා. ඇම්බුලන්ස් එකේ අරන් ගියා. පාන්දර 3ට 4ට තමයි යා දාලා තියෙන්නේ. ළමයාට පණ තියෙනවා. බෙස්ට් එක තමයි උතර ගියාලා දාලා තියෙන්නේ. ආවට බංගලාව තමයි මොක වෙන්නේ නැත්තේ. කිකිනේ වැලක් දෙල්ල ගැට ගාලා තමයි දිල්ලා. ප්‍රදේශවාසීන් කුරුදුවත්ත පොලිසියට කළ දැනුම් දීමකට අනුව එම ස්ථානයට පැමිණි පොලිසිය දරුවා රිජ්වේ ආර්යා ළමා රෝහලට ඇතුළත් කිරීමට පියවර ගත්තා. පසුව පොලිසියේ නිල සුනකයෙකු යොදා සෝදිසි මිහිවුමක්ද සිදු කෙරුණේ මෙලෙසින්. තමන්ගේ දෙමාපියන්ට ඔහු අවාසනාව රැගෙන ආවත් ජීවිතය දකින්නට මේ පුංචි පැට වගේ ඉරණම වාසනාවන්ත වී තිබෙනවා. මේ දරුවා කුරුන්දත පොලිසිය මගින් තමයි අපිට ගෙන ආවේ. පෙකණිවැල සමගම අපි එතෙන්දී පෙකණිවැල කපා ඉවත් කරලා දරුවාගේ අවශ්‍ය වෛද්‍ය පරීක්ෂණ කටයුතු කරලා දරුවා දැනට කුඩා දරුවන් රැක බලා ගන්න එකකට ඇතුළත් කරලා තියෙනවා. තාමත් හොඳ සෞඛ්‍ය තත්ත්වයෙන් පසු වෙනවා. සාමාන්‍යයෙන් බර ග්‍රෑම් 2450ක් පමණ වෙන දරුවෙක් නිරෝගීමත් තත්ත්වයෙන් පත් වෙනවා. දැනට මේ වෙන විට අපි ඔහුට අවශ්‍ය කිරිපවා ලබා දුන්නා. දරුවාගේ කිසිම ආබාධිත තත්ත්වයක් දැනට අපිට දැනගන්න නැහැ. අද දවසේ පොතින් ගෙනෙන්නේ 9 වෙනි පාර්ලිමේන්තුවේ සමාරම්භය පිළිබඳවයි. දවසේ පුවත
නවවන පාර්ලිමේන්තුවේ සමාරම්භය සනිටුහන් කරමින් ජනාධිපතිවරයා විසින් පාර්ලිමේන්තුවට ඉදිරිපත් කළ නව රජයේ ප්‍රතිපත්ති ප්‍රකාශය අද ඡන්ද විමසීමකින් තොරව සම්මත වුණා. මේ අතර නවවන පාර්ලිමේන්තුවේ පළමු සභාවාරයේ සේවය කිරීම සඳහා කතානායක මහින්ද අබේවර්ධන මහතාගේ සභාපතිත්වයෙන් මන්ත්‍රීවරුන් 12 දෙනෙකුගෙන් යුක්ත තේරීම්කාරක සභාවක් පත් කර තිබෙනවා. නවවැනි පාර්ලිමේන්තුවේ පළමු රැස්වීම අද පෙරවරු 9:30ට කතානායක මහින්ද අබේවර්ධන මහතාගේ ප්‍රධානත්වයෙන් ආරම්භ වුණා. දිනට නියමිත විවාදයට යාමට මත්තෙන් විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා රැකියා විරහිත උපාධිධාරීන් සම්බන්ධයෙන් ප්‍රශ්නයක් මතු කළා. රාජ්‍ය සේවා පළාත් සභා හා පළාත් පාලන අමාත්‍යාංශය මගින් නිකුත් කරන ලද නිවේදනයක් අනුව පුහුණුව සඳහා සුදුසුකම් නොලබන උපාධිධාරීන් වශයෙන් උපාධිධාරීන් 40092ගේ නම් ප්‍රකාශයට පත්කොට තිබෙනවා. මෙහි ඇති බරපතලම කාරණය වන්නේ පෙබරවාරි මාසයේ පුහුණුවට කැඳවීමේ ලිපි ලබා ප්‍රාදේශීය ලේකම් කාර්යාලවලට වාර්තා කරන ලද උපාධිධාරීන් විශාල ප්‍රමාණයකද නම් මෙයට ඇතුළත් වී තිබීම. අතිගරු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා රාජ්‍ය පාලනය බාර ගැනීමෙන් පසු 50,000කට උපාධිධාරීන්ට රැකියා දීම සඳහා වූ වැඩපිළිවෙල ආරම්භ කළා. ඒ වැඩපිළිවෙල ආරම්භ කිරීමට සිදු වුණේ පසුගිය රජය උපාධිධාරීන් සම්පූර්ණයෙන් අමතක කළ රජයක් ලෙස කටයුතු කළ නිසායි. ජනාධිපතිතුමා කරපු කතාවේ මුද්‍රණයේ තියෙනවා 50,000යි කියලා ජනාධිපතිතුමාගේ ප්‍රකාශය කිව්ව 60,000යි කියලා. විරෝධ පක්ෂයේ නායකතුමා හා හිටපු ආණ්ඩුවට මේ දාස් ගානකට කිසි කෙනෙක් උදව් වෙන්න බැරි වුණා. අසාර්ථක පරාජයට පත්වුණු වෛරය උපාධිධාරීන්ගෙන් ලබන්න යන්න එපා. සජිත් ප්‍රේමදාස මැතිතුමාට පක්ෂ කාර්යාල දැම්මන කැන්නෝසින් ගියා නම් ඒක තමයි පහුගිය ආණ්ඩුවේ උපාධිධාරීන්ට රැකියා ලැබීමේ සුදුසුකම. උපාධිධාරීන්ට ගහද්දී hina වෙච්ච කට්ටිය මේ අද විපක්ෂයට වෙලා ඉන්නේ. මේ රටේ ජනතාවට සාධාරණ ඉටු වෙද්දී මෙයාලට අහගෙන ඉන්න බොහොම අමාරුයි. කතානායකතුමනි ඇත්තටම අපි ඉස්තිහාර නියෝගත් එක්ක තමයි ඔබතුමාගෙන් ප්‍රශ්න විමසීමක් කරේ. ඔයාලා කතානායකතුමා කතානායක වාඩින්නකෝ. දිනේෂ් ගුණවර්ධන ඇමතුමා විපක්ෂනායකතුමා ආපු ප්‍රශ්නේ පිළිතුර දුන්නේ. මේ මාතෘකාව ඉවරයි. අද වෙනකොට අපේ රජය උපාධිධාරීන් 61,000කට රැකියා ලබා දෙන්න අවශ්‍ය වැඩපිළිවෙල ක්‍රියාත්මක කරා. ඊළඟ මාස දෙක වෙද්දී තව ලක්ෂයක් සාමාන්‍ය පෙළ සමත් වෙලා නැති තරුණ සහෝදර සහෝදරියෝ රාජ්‍ය සේවයට එකතු වෙද්දී 1,61,000කට රාජ්‍ය සේවයට වරම්පියර කරපු ආණ්ඩුව බවට අපේ ආණ්ඩුව ඉතිහාසගත වෙනවා. පසුගිය ආණ්ඩුව කාලේ වෙලා වෙන් කිරීමේදී අපි ආණ්ඩුවට 40යි විපක්ෂයට 60යි දුන්නා. නමුත් අද අපිට ලබා දීලා තියෙන 40යි ආණ්ඩුවට 60ක් ලබා දීලා තියෙනවා. තේරීම්කාරක සභාව පත් වුණාට පස්සේ අපි සමාලෝචන ලැබුවා. මොකද මේ විවාදේ විපක්ෂ විවාදයක්. විපක්ෂයක් නැත්තම් මේ විවාද වලට එලියක් නැහැ. මට පුදුමේ මේකයි. අපි 19 වෙනි සංශෝධනයේ ඉදිරිපත් කරනකොට මුළු පාර්ලිමේන්තුව ඡන්දෙ දුන්නා. ඉතින් මං අහන්නේ ගරු අගමැතිතුමාගෙන් මේ විදියට සහයෝගය දීලා ඇයි මේක අහෝසි කරන්නේ? එතුමලා පොරොන්දු වුණා මැතිවරණ ක්‍රමය වෙනස් කිරීම ඊළඟ සුමානේ ගේනවා කියලා. එහෙම බොරු කරලා ඉවරලා රවට්ටලා ඡන්දෙ ගත්තේ. මේ ප්‍රකාශනයේ කොවිඩ් අර්බුදයෙන් රට ගොඩ ගන්නේ කොහොමද කියලා වචනයක්වත් නැහැ. පෙන්වන්නේ එක වචනයක්. එතුමා ඒවා කොවිඩ් ගැන ජනාධිපතිතුමා කිව්වද කියලා. අහගෙන හිටියද? කියවුවද? කියවලා බලන්න. එතුමා කතාව ආරම්භයේදීම කියනවා කොවිඩ් අර්බුදය අපේ වෛද්‍ය ශාස්ත්‍රයේ අපේ හමුදාංක මහජන සහයෝගය ඇතිව මේ කලමනා කරගත්ත රටක් ඇටියට ලෝක සිතියමට ශ්‍රී ලංකාව ගෙන එම අතිගරු ජනාධිපතිතුමා ඔප්පු කරලා තියෙනවා. හිටපු අගමැතිතුමත් දැන් මෙතන නැහැ. මගේ පාසල් මිත්‍රයාට මම මොනවත් කියන්නේ නැහැ. ඔබ වැනි අය ඔහු වට කරගෙන රට බංකොලොත් රටක් කරලා දැන් ඇවිල්ලා කතා කරනවා. මම හිතන්නේ කාගේත් අවධානය යොමු වෙලා තියෙන කාරණයක් තමයි සතුන්ගෙන් ආහාර වලට සිද්ධ වෙන හානිය. දැන් මම කෘෂිකර්මයක විදිහට අකින්න කාලේ ලංකාවේ වඳුරෝ රිලව් හිටපු සංඛ්‍යාව ලක්ෂ 11ක් විතර. එතකොට වඳුර රිලව් එක දවසකට විනාශ කරන පොල් ගෙඩි සංඛ්‍යාව කොච්චරද? එක පොල් ගහකට නැග්ගහම මුළු පොල් වල්ලක් විනාශ කරනවා. මම හිතනවා අද වඳුරු රිලව් ඒ ගාන දෙගුණ වෙලා කියලා ඇති. අද ලක්ෂ 20ක් විතර වෙලා. ලෝකේ එකම රට තමයි මිනිස්සු බඩගින්න ඉඳගෙන සත්තුන්ට මිනිස්සුන්ගේ ආහාර කන්න දෙන රට ලංකාව තමයි. මම දැක්ක එතුමා කතා කරනවා වඳුර පොල් කඩන ඒවා ගැන කිව්වා. එතුමා කතා කරේ විදියට නම් මේ රටින ඔක්කොම වඳුර කරන්නේ පොල් කඩන එක විතරයි. ඒ වගේ තර්ක තමයි එතුමා ඒ කාලේ ගෙනාවේ පාස්කු ප්‍රහාරය. ඒකත් තිබුණා අපේ ආණ්ඩුව. ඒකට වාකීම ආණ්ඩුව ගන්න ඕනි. ඒකේ ප්‍රධාන වග උත්තරකරුවා හැටියට ලැබුණ තොරතුරු නොසලකා හැර අවශ්‍ය පියවර නොගැනීම වෙනුවෙන් මම චෝදනා එල්ල කරේ ඒකට හිටපු ආරක්ෂක ඇමති හිටන් අපේ මෙතන මේ වෙලාවට මෙතන හිටන් නැති නිසා මට කියන්න සිද්ධ වෙනවා. අපේ එතුමා පළවෙනි චූදිතය හැටියට මම එතුමාට ඇඟිල්ල දික් කරා. ඒක හන්ද තමයි අපි
එතුමා දැන් තමුන්නාන්සේලාට බාර දීලා තියෙන්නේ පුනරුත්ථාපනය සඳහා. අපේ හිටපු ගරු අගමැතිතුමා එතුමා තමුන්නාන්සේලාට ඕන නම් ওই පැත්තට බාර ගන්න පුළුවන්. ඔබතුමාගේ පාසලේ මිත්‍රයා. එතුමාගේ බෑනනුවන් රාජ්‍ය ආරක්ෂක ඇමති කියලා දාගෙන තිබුණා. එතුමා රාජ්‍ය ආරක්ෂක ඇමතියට හැටියට කරපු එකම දේ තමයි හෙලිකොප්ටරෙන් රට වටා යෑම. මළගෙවල් වලට යනවා, උත්සව වලට යනවා. මම මේ ප්‍රශ්නේ ඇහුවා හිටපු ආරක්ෂක ඇමතිගෙන්. ඇයි ප්‍රහාරය එල්ලලා ඔබතුමා රටට ආවේ නැත්තේ කියලා. එතුමා කිව්වා සීට් තිබුණ නැහැ කිව්වා. අපි චෙක් කරලා බැලුවා 3ට ආපු එකේ තිබුණා සීට් 19ක්, රෑ 9ට ආපු එකේ තිබුණා සීට් 30ක්. ඒතකොට ජනාධිපති හැටියට එතුමා ඒ වගේ මුසාවාද ප්‍රකාශ කරා. දවසේ පුවත කෙරවලපිටිය ග්‍රිඩ් උපපොලේ ඇති වූ දෝෂය හේතුවෙන් අක්‍රිය වූ නොරොච්චෝලේ ලක්විජය බලාගාරයේ දෙවන ජනනයන්ත්‍රය විදුලි ජනනය සඳහා අද පසරුවේ ජාතික පද්ධතියට එක් කෙරුණා. ඒ අනුව පසුගිය දිනවල විදුලිය සැපීම සීමා කිරීමේ තත්ත්වය මේ වන විට ඉවත් කර ගැනීමට හැකියාව ලැබී ඇති බව විදුලි අමාත්‍යාංශය සඳහන් කළා. මේ අතර අද කැඳවා තිබූ ප්‍රවෘත්ති සාකච්ඡා කිහිපයකදී සිවිල් සංවිධාන චෝදනා කළේ ලංකා විදුලි බල මණ්ඩලය තුළ මාෆියාවක් ක්‍රියාත්මක වන බවයි. පසුගිය 17 වනදා දහවල් 12:30ට පමණ කෙරවලපිටිය ප්‍රධාන විදුලි උපපොලේ සිදු වූ හදිසි විදුලි බිඳ වැටීමක් හේතුවෙන් කෙරවලපිටියෙන් ජාතික විදුලි බල පද්ධතියට එක්වන මෙගාවොට් 135ක් විසන්ධි වුණා. එම විසන්ධි වීමත් සමග නොරොච්චෝලේ ලක්විජය ගල්ලංගුරු බලාගාරයද අක්‍රිය වූ අතර එමගින් පද්ධතියට එක් කරමින් තිබූ මෙගාවොට් 810ක විදුලි ධාරිතාවද ජාතික පද්ධතියට අහිමි වුණා. ඒ අනුව සමස්ත දිවයිනටම විදුලි සැපයුම ඇන හිටියා. පද්ධතියේ ඇති වූ අසමතුලිතතාව හේතුවෙන් අක්‍රිය තත්ත්වයේ පවතින නොරොච්චෝලේ විදුලි බලාගාරය සක්‍රිය කරනතුරු ජල හා තාප විදුලි බලාගාරවලින් මෙරට විදුලි අවශ්‍යතාව සැපරීමට සිදුව තිබුණා. ඒ අනුව සමස්ත දිවයිනම කලාප 4කට වෙන්කොට පැයක පමණ කාලයක විදුලි කප්පාදුවක් සිදු කිරීමට සිදු වුණා. කෙරවලපිටිය විදුලි බලාගාරයේ නඩත්තු කටයුත්තකදී විදුලි අධිකාරීවරයෙක් අතින් සිදු වූ අත්වැරදීමක් හේතුවෙන් මුළු දිවයිනටම විදුලිය විසන්ධි වූ බවයි. මේ පිළිබඳ කරුණු දැක්වීම සඳහා ලංකා විදුලි බල මණ්ඩලයේ තාක්ෂණික ඉංජිනේරු හා අධිකාරී සංගමය අද විදුලි බල අමාත්‍යාංශයට පැමිණියා. කමිටුවට කාරණා 3ක් ගැන කරුණු ඉදිරිපත් කරා. පද්ධති පාලන මධ්‍යස්ථානයක් අභිනවයෙන් 2018 වසරේ ඉදි කර වසර 3ක් යනටත් පෙර මෙවැනි සිදුවීමක් සිදු වුණේ කෙසේද යන්න කමිටුව සොයා බැලිය යුතු තිබෙනවා. කෙසේ වෙතත් කෙරවලපිටිය ග්‍රීඩ් උපපොලේ ඇති දෝෂයේ හේතුවෙන් අක්‍රිය වූ ලක්විජය බලාගාරයේ දෙවන ජනනයන්ත්‍රය විදුලි ජනනය සඳහා අද පසුරුවේ ජාතික පද්ධතියට සම්බන්ධ කර තිබෙනවා. එයින් මෙගාවොට් 270ක් ජාතික පද්ධතියට මුදා හැරෙන අතර සෙසෝ ජනනයන්ත්‍ර දෙක ඉදිරියේදී සක්‍රිය කිරීමට නියමිතයි. එක ජනක යන්ත්‍රයක් දැම්මම ක්‍රියාත්මක කරලා තියෙන්නේ. ඒක මෙගාවොට් 300ටයි තව පැය කිහිපයක් ඇතුළත. දෙවෙනි ජනක යන්ත්‍රය හෙට ක්‍රියාත්මක කරන්නයි අපේ සැලසුම. තුන්වෙනි ජනක යන්ත්‍රය සඳ වෙනකොට ක්‍රියාත්මක කරාම සම්පූර්ණ බලාගාරයම ක්‍රියාත්මක තත්ත්වයට ගේනවා. ඒ අනුව පසුගිය දිනවල විදුලිය සැපයුම සීමා කිරීමේ තත්ත්වය මේ වන විට ඉවත් කර ගැනීමට හැකියාව ලැබී ඇති බව විදුලි අමාත්‍යාංශය සඳහන් කළා. අද දිනේදී නොරොච්චෝල ලක්විජය ගල්ලංගුරු බලාගාරයේ දෙවන ජනනයන්ත්‍රය විදුලි ජනනය සඳහා පද්ධතියට සම්බන්ධ වෙලා තිබෙනවා. ඒ අනුව අවශ්‍ය කරන ධාරිතාවයෙන් විදුලිය පද්ධතියට ලබා දීම මේ වෙනුවෙන් පවතිනවා. සම්ප්‍රේෂණ පද්ධතියේ පද්ධති පාලන මධ්‍යස්ථානයේ වාර්තා අනුව නොරොච්චෝල ලක්විජය ගල්ලංගුරු බලාගාරයේ දෙවන ජනනයන්ත්‍රය පද්ධතියට එකතු වීම නිසා පසුගිය දින කිහිපය තුළ ක්‍රියාත්මක කිරීමට සිදු විදුලි සැපයීම සීමා කිරීමේ තත්ත්වය ඉවත් කර ගැනීමට හැකියාව මේ වෙනුවෙන් ලැබී තිබෙනවා. මේ අතර ලංකා විදුලි බල මණ්ඩලයේ ඇතැම් නිලධාරීන් හේතුවෙන් එය පාඩු ලබන ආයතනයක් බවට පත්ව ඇති බව මහජන අයිතීම් සුරකීමේ ජාතික ව්‍යාපාරය චෝදනා කරනවා. ඇයි විදුලි ඉංජිනේරුවරුන් විසින් මේ රට සඳහා විකල්ප සුළු පරිමාණ උප ජල විදුලි බලාගාර හා වෙනත් පුනර්ජනනීය බලශක්තියින් වෙත යොමු වී නැත්තේ? මේ රටේ බලශක්තිය සඳහා විකල්ප ක්‍රමවේදයන් සකස් කරන්නේ නැද්ද? ඔවුන් එසේ නොකර ඔවුන් රැඳී සිටින්නේ විදුලි හිඟයක් ව්‍යාජමාපාලා එතන මාෆියාවක් නිර්මාණය කරලා ඒ තුලින් Tamanගේ පැවැත්ම තහවුරු කරගන්නද? මේ වන විටත් වසරකට කෝටි ගාණක පාඩුවක් ලබමින් වටු වර්ධකයක් ඉංජිනේරුවරුන් වෙත ලබා දීලා තියෙනවා. උසාවිය විසින් තහනම් කරලා තියෙද්දි විදුලි බල මණ්ඩලයේ හිටපු සාමාජික අධිකාරිවරයා ලක්ෂ 127ක මූල්‍ය වංචාවකට වැඩ තහනම් කරන්න කියලා විදුලි බල අමාත්‍යාංශය විසින් නියෝගයක් නිකුත් කරලා තියෙනවා. ඒ අදාළ ලිපිය මගේ අතේ තියෙනවා මේ මොහොතේ. නමුත් ඔහුව නැවත වතාවක් විදුලි බල මණ්ඩලයේ අතිරේක සාමාන්‍ය අධිකාරිවරයෙක් වශයෙන් උසස් වීමක් ලැබලා තියෙනවා. දල සලහප්පරු මැතිතුමා පැහැදිලිවම හොයලා බලන්න. මේ සම්බන්ධයෙන් ඒ අදාළ නඩු තීන්දුව අපි ගාව තියෙනවා. මේ අතර අයිතීන් උදෙසා පාරිභෝගිකයෝ සංවිධානය කැඳවා තිබූ ප්‍රවෘත්ති සාකච්ඡාවකදීද ප්‍රශ්නගත අර්බුදය සම්බන්ධයෙන් අදහස් පළ වුණා. මුළු රටක්
7ක් පැය 8ක් අඳුර තියෙනවා. එතකොට මේක බ්ලැක් අවුට් එකක්. මේකට ආරක්ෂක පද්ධති 3ක් පැනලා යනවා නෝරත් වලට යනකම්. මේ ආරක්ෂක පද්ධති 3ක් පැනලා යනකම් ඉංජිනේරු මොනවද කරේ? ඒකින් හැමතිස්සෙම රටේ දේශපාලඥයින්ට හරි රටේ අමාත්‍යවරුන්ට හරි ඇඟිල්ල දික් කරනවට වඩා අපාරිභෝගික සංවිධානයක් විතර ඇඟිල්ල දික් කරන්නේ මෙන්න මේ ඉංජිනේරු මාෆියාව පරද්දන්න. ඒගොල්ලන්ගේ වැටුප්පඩි කිරීම 70 සිට 110 දක්වා වැටුප්පඩි කරගන්න. බැක්ඩේට් කරලා ගත්තේ අවුරුදු ගානකට. ලක්ෂ ගණන් පඩි ගන්නවා මේ හැම කෙනෙක්ම. ඒ ලක්ෂ ගණන් පඩි ගන්න අය මේ ලංකාව වගේ පුංචි රටක විදුලි වල පද්ධතියට වගේ කියන්න බැයිද? අලුත් ආණ්ඩුවක් හැමතිස්සෙම ආවහම ඒ ආණ්ඩුව මෙල්ල කරන්න මට්ටු කරන්න මේ ක්‍රමේ පාවිච්චි කරනවද නැද්ද කියලා පොඩි සැකයක් පාරිභෝගිකයෝ හැටියට අපිට පහළ වෙනවා. මේ අතර මේ සම්බන්ධයෙන් විදුලි බල අමාත්‍යවරයාද පාර්ලිමේන්තුවේදී අදහස් පළ කළා. මං විදුලි බල ඇමතිවරයා විදිහට ගරු නියෝජක කතානායකතුමනි මේ බිඳ වැටීම සිද්ධ වෙනකොට පැය 96යි. විදුලි බල ඇමතිවරයාගේ සේවා කාලයේ වයස. නමුත් මගේ යුතුයකමක් තියෙනවා. කාගේ අතින් වැරදක් වුණත් ජාතික ආර්ථිකයට සමාජ ජන ජීවිතයට විශාල අභියෝගයක් වුණා පැය 8ක් 9ක් තිස්සේ. නිසා මම විශේෂ බාර ඇමතිවරයා විදියට මෙරට ජනතාවගෙන් සමාවිල්ලා හිටිනවා ඒ වැරද්ද වෙනුවෙන් 32ක් අපේ බල ශක්තිය ඩීසල් වලින් නිර්මාණය වෙන්නේ ගරු නියෝජක කතානායකතුමනි. ඒක මාෆියා. මේ ප්‍රතිපත්ති ප්‍රකාශනයේ ගෝඨාභය ජනාධිපතිතුමා මහින්ද අගමැතිතුමා පැහැදිලිව රට පොරොන්දුවක් දෙනවා 2030 වෙනකොට පුනර්ජනනීය බල ශක්තිය ඇතුලේ අපේ පදාසය 80%කට ගෙනියන්න. මම විශ්වාස කරනවා තව වසර 5ක් යනකොට ඩීසල් මත යැපෙන මේ 32 පදාසය පුනර්ජනනීය බල ශක්තිය තුළට එකතු කරගන්න අපිට පුළුවන් කමක් ලැබෙයි කියලා. හිටපු අමාත්‍යවරුන් වන මංගල සමරවීර, මලික් සමරවික්‍රම සහ දෙමළ ජාතික සන්ධානයේ මාධ්‍ය ප්‍රකාශක එම්.එස්. සුමන්තිරන් යන මහතුරුන් දේශපාලන පරිගණීම් පිළිබඳ සොයාබලන ජනාධිපති පරීක්ෂණ කොමිසම හමුවේ අද පෙනී සිටියා. එම කොමිසම නිකුත් කළ සිතාසියකට අනුවයි. මේ අතර ඊයේ කොමිසම හමුවට කැඳවා තිබූ නාවික හමුදාවේ කමාන්ඩර් සුමිත රණසිංහ මහතා සාක්ෂි ලබා දෙමින් සඳහන් කළේ වත්මන් ජනාධිපතිවරයා, වත්මන් අග්‍රාමාත්‍යවරයා හා හිටපු නාවික හමුදාපති වසන්ත කරන්නාගොඩ යන මහතුරුන් යුද අපරාධ සිදු කළ බවට හුවා දැක්වීමට යහපාලන රජය සමයේ රහස්‍යගත කුමන්ත්‍රණයක් ක්‍රියාත්මක වූ බවයි. කොළඹදී තරුණින් 11 දෙනෙකු පැහැරගෙන ගොස් සතුටුදන් කිරීමේ සිද්ධිය සම්බන්ධයෙන් තම අතනකොටගෙන රක්ෂිත බන්ධනාගාරගත කිරීම දේශපාලන බලපෑමක් මත සිදු කර ඇති බවට කමාන්ඩර් සුමිත් රණසිංහ මහතා දේශපාලන පරිගණීම් පිළිබඳව සොයා බලන ජනාධිපති කොමිසමට පැමිණිලි කර තිබුණා. ඊට අදාළව සාක්ෂි ලබා දෙමින් ඔහු සඳහන් කළේ යුද්ධයේ පැවති කාල සීමාවේදී ඔත්තුකරුවන් රඳවා සිටි ජාතික ආරක්ෂාව වෙනුවෙන් වූ විශේෂ බුද්ධි මෙහෙයුම් සිදු කළ ත්‍රිකුණාමලය ගන් සයිට් ස්ථානය තරුණින් පැහැරගෙන ගොස් බලහත්කාරයෙන් රඳවාගෙන සිටින වදකාකාරයක් ලෙස සමාජගත කිරීමට යහපාලන ආණ්ඩුව දැඩිව කටයුතු කළ බවයි. හිටපු ජනාධිපති මහින්ද රාජපක්ෂ, හිටපු ආරක්ෂක ලේකම් ගෝඨාභය රාජපක්ෂ මෙන්ම හිටපු නාවික හමුදාපති වසන්ත කරන්නාගොඩ යන මහතුරුන් යුද අපරාධ සිදු කළ බවට හුවා දැක්වීමට රහසිගත කුමන්ත්‍රණයක් දේශීය සහ ජාත්‍යන්තර වශයෙන් ක්‍රියාත්මක වූ බව කමාන්ඩර් සුමිත් රණසිංහ මහතා සාක්ෂි ලබා දෙමින් සඳහන් කළා. ඔහු පැවසුවේ 2015 අප්‍රේල් 21 වනදා සිට අප්‍රේල් 28 වනදා දක්වා කාලය තුල ගන් සයිට් ස්ථානීය නිරීක්ෂණය සඳහා සාක්ෂිකරුවන් ඇතුළු විමර්ශන නිලධාරීන්ට අවසර දෙන්නයි අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව කොටුව මහේස්ත්‍රාත් අධිකරණයෙන් ඉල්ලීමක් කර එම ස්ථානයේ පළමු සහ දෙවන කුටි මුද්‍රා තැබීමට කටයුතු කර ඇති බවයි. ඉන් මාස 7කට පසු එක්සත් ජාතීන්ගේ සංවිධානයේ නියෝජිතින් පිරිසකටද එම ස්ථානීය නිරීක්ෂණය සඳහා අවසර දෙන්නයි අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව කොටුව මහේස්ත්‍රාත් අධිකරණයෙන් ඉල්ලීමක් කළ බව කමාන්ඩර් සුමිත් රණසිංහ මහතා සඳහන් කළා. කොමිසමේ සභාපති විශ්‍රාමික ශ්‍රේෂ්ඨාධිකරණ බිනිසුරු උපාලි අබේරත්න මහතා සඳහන් කළේ අවිධිමත් ඉල්ලීම් සඳහා මහේස්ත්‍රාත්වරුන් එලෙස අවසර ලබා දීම නීතිපතිවරයාගේ අවධානයට යොමු විය යුතු බවයි. සාක්ෂිකරුවන්ට ගන් සයිට් ස්ථානීය නිරීක්ෂණයට අවසර දීම බරපතල වරදක් බවින් එවැනි අයගේ ප්‍රකාශ මත පදනම්ව ආන්දෝලනාත්මක නඩු විභාගයන් තවදුරටත් පවත්වාගෙන යාම කොමිසමේ දැඩි කතාබහට ලක් වුණා. තවදුරටත් සාක්ෂි දෙමින් කමාන්ඩර් සුමිත් රණසිංහ මහතා පැවසුවේ අදාළ නිරීක්ෂණ සිද්ධියෙන් පසු අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව විසින් ගන් සයිට් ස්ථානයේ සිමෙන්ත පොළවේ තිබී අස්ථි කොටස් කිහිපයක් සොයාගත් බව අධිකරණයට දැනුම් දුන් බවයි. අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තු නිලධාරීන් ගන් සයිට් ස්ථානයේ මුද්‍රා තබා මාස 7කට පසු අස්ථි කොටස් මතුවීම විස්මයට කරුණක් බව සභාපති බිනිසුරුපරයා ප්‍රකාශ කළා. මේ අතර හිටපු අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතාට ලබන 4 සහ 7 යන දෙදින දේශපාලන පරිගණීම් පිළිබඳ සොයා බලන ජනාධිපති කොමිසම හමුවේ පිණී සිටින ලෙස නොතිසි නිකුත් කළේ අද දිනේ කොමිසම හමුවේ පිණී සිටීමට නොහැකි බව දන්වා තිබීම හේතුවෙන්. පාට්ලි චාම්පික රණවක සහ අනුර කුමාර දිසානායක යන මහතුරුන්ද කොමිසම හමුවට කැඳවා තිබූ අතර ඔවුන්ගේ නීතිඥයින් කොමිසම හමුවේ කරුණු ඉදිරිපත් කරමින් සඳහන් කළේ පැමිණිල්ලට අදාළ ප්‍රකාශවල පිටපත් අධ්‍යයනය සඳහා කාලයක් අවශ්‍ය බවයි. ෆීල්ඩ් මාර්ෂල් සරත් ෆොන්සේකා, රවුෆ් හකීම් සහ ආර් සම්බන්ධයෙන් යන මහතුරුන්ද කොමිසම හමුවේ පිණී නොසිටි අතර ඔවුන්ට ලබන 9 වෙනිදා හෝ 11 වෙනිදා කොමිසම හමුවේ පිණී සිටින ලෙස නොතිසි නිකුත් කෙරුණා. එසේම රක්නාලංකා සමාගමේ හිටපු සභාපති
සභාපති වික්ටර් සමරවීර මහතා කර තිබෙන පැමිණිල්ලකට අදාළව ලබන 10 වෙනිදා කොමිසම හමුවේ පෙනී සිටින ලෙස රාජිත සේනාරත්න සහ පාටලි චම්පික රණවක යන මන්ත්‍රීවරුන්ට ඔවුන්ගේ නීතිඥවරුන් මාර්ගෙන් කොමිසම දැනුම් දී තිබෙනවා. මේ අතර දේශපාලන පරිගණන් පිළිබඳ සොයා බලන ජනාධිපති කොමිසම හමුවේ පෙනී සිටින ලෙසට නිකුත් කර තිබූ සිතාසියකට අනුව හිටපු අමාත්‍යවරුන් වන මංගල සමරවීර, මලික් සමරවික්‍රම සහ දෙමළ ජාතික සන්ධානයේ මාධ්‍ය ප්‍රකාශක එම්.ඒ. සුමන්තිරන් යන මහතුරුන් කොමිසම හමුවේ අද පෙනී සිටියා. රාජිත සේනාරත්න හිටපු අමාත්‍යවරයා අද කොමිසම හමුවේ පෙනී සිට පසුව පිටත්ව ගියේ වැරදීමකින් ඔහු කැඳවා ඇති බව ප්‍රකාශ කරමින් මේ අතර තමන් කොමිසම හමුවට කැඳවීම පිළිබඳ හිටපු අමාත්‍යවරුන්ද අදහස් පළ කළා. ජනාධිපති කොමිසමකින් කැඳවුවම අපි ආවා. වැරද්දක් වුණා නම් ඒ වැරද්ද සොයා බලන්න. කොමිෂන් තියෙන්න ඕනේ. ඒක වරදක් නැහැ. අපිට ලැබුණු සිතාසියේ මොනවත් නැහැ. එන්න කියලා පමණයි තියෙන්නේ. අද විමසුවේ නැද්ද? ඇයි අපිට එන්න කිව්වේ? විමසුවා. ඒකට කිව්වා ඇන්ටි කරප්ෂන් යුනිට් කියලා යුනිට් එකක් පත් කරාලු. ඊ ආණ්ඩුවක්. ඒක ගැන කවුරු හරි පැමිණිල්ලක් කරලා තියනවලු. 2015 ආණ්ඩුවට ශ්‍රී ලංකාවේ ජනතාව ජනවරමක් දුන්නේ දූෂිතයන්ට දඬුවම් කරලා. නමුත් ඒ කාර්යභාරය ජනාධිපති සිරිසේනගේ යටතේ හරිහැටි නොකරන නිසා තමයි 2019 20 මේ රටේ ජනතාව අපිට දඬුවම් කරේ. ඔන්න ඕකයි මේකේ යථාර්ථය. ආණ්ඩුවක් හම්බෙලා වැඩක් උන්නේ නැහැ කියන්නේ. ඒක ආණ්ඩුවේ ඉන්නේ හොරු අල්ලන්න විතරක් නෙමෙයිනේ. හොරු අල්ලන පැත්තෙන් ආණ්ඩුවක් විදියට ෆේල්. හැබැයි ආරක්ෂාව පැත්තෙම ෆේල් වුණා නේද? ෆේල් වීම සම්බන්ධයෙන් අපේ රජයට වග කියන්න බෑ. මොකද සම්පූර්ණ ආරක්ෂාවේ බලතල තියාගෙන හිටියේ සිරිසේන ජනාධිපතිතුමා. ඒකට කලකිරලාද ඔබතුමා අයින් වුණේ? අයින් වෙලා නැහැ. ආ කියන්නේ ඔබතුමා තාම දේශපාලනේ ඉන්නවා. අනිවාර්යෙන්ම. ආණ්ඩුවේ ඇමතිවරයෙක් නෑ. කිසි ආණ්ඩුවල ඇමතිකම් නෑ. ඒ ආණ්ඩුවට සහයෝගය දෙනවද? සහයෝගය කාටව හරි දෙනවා. හරි දේ කරනවා. නව ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවට යෝජනා ඉදිරිපත් කිරීම සඳහා කමිටුවක් පත් කිරීමට ශ්‍රී ලංකා නිදහස් පක්ෂ මධ්‍යම කාරක සභාව තීරණය කර තිබෙනවා. මෙම තීරණය ගනු ලැබුවේ එම කාර්ය සභාව ඊයේ රැස්වූ අවස්ථාවේදී. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මධ්‍යම කාරක සභාව ඊයේ පස්වරුවේ රැස්වුණේ කොළඹ ඩාලිපාරේ පිහිටි පක්ෂ මුලස්ථානයේදී. එම රැස්වීම පැය 2කමාරකට ආසන්න කාලයක් පැවැත්වුණා. එහිදී පක්ෂයේ ඉදිරි කටයුතු සහ පසුගිය මහමැතිවරණය සම්බන්ධයෙන් දීර්ඝ ලෙස සාකච්ඡා වී තිබෙනවා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂ සංවත්සරයෙන් පසු තනතුරු කිහිපයක් සඳහා නවපත් කිරීම වෙනුවෙන් නිලවරණයක් පැවැත්වීම සම්බන්ධයෙන්ද මධ්‍යම කාරක සභාවේදී අවධානය යොමු වූ බව පක්ෂ අභ්‍යන්තර ආරංචි මාර්ග සඳහන් කළා. විශේෂයෙන් සාකච්ඡා වුණේ මොනවද? අපේ ජයග්‍රහණයන් පිළිබඳව ඒ වගේම ඊළඟට පක්ෂයේ අපේ සංවත්සරය මේ තියෙන කොවිඩ් තත්ත්වයට එක්ක අපේ බලාපොරොත්තු තියෙන්නේ සැප්තැම්බර් 2 වෙනිදා සංවත්සරය වෙනුවෙන් පවත්වන්න පූජාමය වැඩසටහනක් විශේෂයෙන්ම පක්ෂයේ ඉදිරි අනාගත කටයුතු පිළිබඳව සාකච්ඡා ගන්නවක් තිබුණා. ඒ වගේම අපේ බලාපොරොත්තු තියෙනවා ඉදිරියේ ගේන්න හදන ව්‍යවස්ථා සංශෝධනයට පක්ෂයේ විදියට අපි අපේ අදහස් යෝජනා ටික ඉදිරිපත් කරන කමිටුවක් පත් කරන ඒ ගේන යෝජනාවලිය පක්ෂයේ විදියට අපි සාකච්ඡා කරලා පක්ෂයේ අදහසුත් ඉදිරිපත් කරලා රටට නිවැරදි ව්‍යවස්ථාවක් ගෙනීමේ ක්‍රියාවලියට අපේ ශක්තිය දෙන්න බලාපොරොත්තු වෙනවා. කොමිසම් සභාව අවශ්‍ය කරන්න ඔබතුමා සූදානම්. නෑ කොහොමද ඒක ක්‍රියාත්මක යුත්තේ කියන කාරණේ පිළිබඳව තවමත් ආණ්ඩු විදියට තීන්දුවක් කරන්නේ නෑ. ඔබතුමා අගමැති ජනාධිපතිවරයා සාකච්ඡා කරන ඇත්තද? ඔබතුමා නියෝජ්‍ය අගමැති වෙනවා කියන්නේ? අනේ මම දන්නේ බාර ගන්නවද? මම දන්නේ දැන් ඔබතුමාලට මේ හම්බෙච්ච ධනතුරු ගාන සාමාන්‍ය සෑහෙනකට පත් වෙන්න පුළුවන්. මේකේ සතුරුද අසතුරුද කියන කාරණේ නෙමෙයි අපිට වඩා වැදගත් වෙන්නේ රට හදන වැඩසටහන හරියට ක්‍රියාත්මක වෙනවද ඒ සඳහා අපේ දායකත්වය ලබා දෙනවද කියන එක. මෛත්‍රීපාල සිරිසේන හිටපු ජනාධිපතිවරයාට කිසිම ධනතුරක් හම්බුනේ නැහැ. මම හිතන්නේ එතුමා හිටපු ජනාධිපතිවරයා විදියට එතුමාට ගැළපෙන ධනතුරක් තමයි ලබා දිය යුතු වන්නේ. ගරු අග්‍රාමාත්‍යතුමා අපිට ඉතාමත් පැහැදිලිව ඉදිරියේදී සාකච්ඡා කරලා ගැළපෙන ධනතුරක් අපි ලබා දෙනවා කියලා. දීර්ඝ කාලයක් ශ්‍රී ලංකා නිදහස් පක්ෂ තරුණ සංවිධානයේ වගේම තරුණ පෙරමුණ නියෝජනය කළා. මම තීරණය කරා ශ්‍රී ලංකා නිදහස් පක්ෂ තරුණ පෙරමුණේ සභාපති ධූරයෙන් ඉවත් වෙන්න. ඒකට හේතුව තමයි තවත් කෙනෙකුට අවස්ථාව ලබා දීමේ අරමුණින් ඉවත් වෙන්න මම ඉල්ලීමක් කරා මධ්‍යම කාරක සභාවේ. ගොඩක් හැපි එකේ වගේ නේ. ඔය අපි සතුටෙන් ඉන්නේ. ජනාධිපතිතුමා හොඳට ප්‍රකාශයක් තාප්පයක් කියුවා ඒක පිළිබඳව අපි සතුටු වෙනවා. වෙනසක් සිදු වේද පාර්ලිමේන්තුව තුළ? අනිවාර්යයෙන්. මම හිතනවා බොහෝ දේ වෙනස් වෙවි. මොකද දැන් මේ අතරම කොළඹත් එම ඩවුන් වුණානේ. ඔන්නු දැනමන මනත් මදයි කියලා පක්ෂයට 14ක් හම්බුණානේ. දුන්නේ 26ක්ද 28ක්ද ඒකෙන් 14ක් ඇතිනේ. සභාපතිතුමා මොනවත් නැහැ. ටික කාලයකින් පස්සේ සභාපතිතුමාට උදව් කරයි. කොහොම කියලා කියා පස්සේ එන්නම් කියලා මට හොඳට මතකයි ඒවා. එනවා කියලා ගියා එදා. මේ පොඩ කතා කරලා මොනවද කතා කරන්නේ? අමෝට විනාඩියක් ඉල්ලනවා.
19 වන ව්‍යවස්ථා සංශෝධනය හැකි ඉක්මනින් වෙනස් කිරීමට කටයුතු කළ යුතු බව ආචාර්ය පූජ්‍ය බෙල්ලන්විල ධම්මරතන හිමියන් පවසනවා. මේ අතර දේශපාලන නියෝජිතයින්ද 19 වන ව්‍යවස්ථා සංශෝධනය සහ නව ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව පිළිබඳ අදහස් පළ කළා. කිසිම රජයකට අවංකව තීරණ අරගෙන කටයුතු කරන්න පුළුවන් කමක් නැහැ මේ 19 වෙනි ව්‍යවස්ථාවෙන් ඇති කරපු ගැටලු නිසා. ඒ නරකම ප්‍රතිඵලය තමයි ජනාධිපති එක පැත්තකට අදින අගමැතිවරයා තාපත්තකට අදින තත්වයකට අපේ රටපත් වුණා මේ 19 වෙනි ව්‍යවස්ථාවේ තිබිච්ච අවාසනාවන්ත තත්ත්වේ නිසා. ඒ නිසා අනිවාර්යයෙන්ම 19 වෙනි ව්‍යවස්ථාව හැකිතාක් ඉක්මනින් වෙනස් කළ යුතුයි විරුද්ධ පක්ෂයටත් මම කියන්නේ හැමදාම කුහකත්වයෙන් කතා කරනව වෙනුවට අවංකව මේ කාරණේ පිළිබඳව කතා කරලා අවංකව මේ ප්‍රශ්නය තේරුම් අරගෙන රටේ අභිවෘද්ධියට ආර්ථිකයට ගැළපෙන අලුත් ව්‍යවස්ථාවක් හදා ගැනීම සඳහා සහයෝගය දෙන හැටියටයි මම විරුද්ධ පක්ෂයට මතක් කරන්නේ. මාධ්‍යවේදී හැටියට තමුන්නාසරට විතරක් නෙමෙයි මේ රටේ ඉන්න සාමාන්‍ය පුරවැසියෙකුටත් තොරතුරු දැනගැනීම මේ පනත යටතේ මේ රජයේ හෝ ආණ්ඩුවේ ඕනෑම ක්‍රියාවලියක් පිළිබඳව සත්‍ය තොරතුරු විනිවිදව ලබා ගැනීමේ ක්‍රමවේදයක් අපි 19 වෙනි සංශෝධනයේ හරහා අපි ගෙනෙන්න ලැබුවා. දැන් මේ 19 වෙනි සංශෝධනය ඉවත් කිරීම සමග මේ සියල්ල ඉවත් වෙනවා. මේ සියල්ල අහෝසි වෙන එක අපි දකින්නේ. තමන්ගේ මාතකින් තමන්ම ගෙනල්ලා දෙන ලණුවකින් තමන්ගේ දෑත් බැඳගෙන තමන්ගේම අතකින් තමන් ගෙනල්ලා දෙන රෙදි කඩකින් තමන්ගේ දෑස් බැඳගෙන තමන්ම සපයා දෙන තඩි පොල්ලකින් අපිට ගහන්න කියන බලය තමයි මේ ආණ්ඩුව මේ අවස්ථාවේ දුන්නේ. වගකිය යුතු විපක්ෂයක් හැටියට අපි මේ වෙනුවෙන් පුළුවන් තරම් හඬ නගනවා. 19 වෙනි සංශෝධනයේ තියෙන හොඳ ලක්ෂණ සහිතව තවත් එතනින් ඔබට යනවා. ඒවා සමාලෝචනය කරමින් ඒවා මේ සඳහා ඈඳ ගනිමින් අපිට මේ කටයුත්ත කරන්න පුළුවන් නම් අපි මේකට කැමැති අපේ සහයෝගය දෙනවා. ඊයේ අපි දැක්කා ගෝඨාභය රාජපක්ෂ මහත්තයාගේ මේ ප්‍රතිපත්ති ප්‍රකාශනය තුළ එතුමා පැහැදිලිවම කිව්වා එක රටක් එක නීතියක්. ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගේ ආණ්ඩුව එතුමාගේ පාලනය තුළ මේ ස්ථාපිත කරන්න හදන්නේ අර උඩරට නීති, තේසවලාමේ නීති, ශරියා නීති ඒ සියල්ල නැති ඒ සියල්ල අහෝසි කරනු ලැබූ එක නීතියක් නම් මම හිතන්නේ ඒකට අපිත් ඉතාමත්ම කැමැති. 20 වෙනි සංශෝධනයේ ගේන්න ජනවරමක් ඉල්ලුවා. ඒක තමයි ලැබිලා තියෙන්නේ. මේ ජනවරමට අනුව කටයුතු කරනවා. ඒතකොට 19 තියෙන හොඳ දේවල් ඒක ඇතුළු කරා. ඒ වගේ සමහර ගැටලු තියෙනවා. මේ ගැටලු ටික විසඳ ගන්න ඕන විදියට තමයි 20 වෙනි සංශෝධනයේ ගේන්නේ. ඒ වගේම තමයි මේක ටිකක් తాවකාලික වැඩ. දැන් නව ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් හදනවා. ඒකටත් කමිටුවක් පත් කළා. ඒක මුළු පාර්ලිමේන්තුවම ව්‍යවස්ථා සභාවක් බවට පත් කළා. නව ව්‍යවස්ථාවක් සම්පාදනය කිරීම සිද්ධ වෙනවා. ඒකෙන් තමයි මේ ප්‍රශ්න විසඳ ගන්න පුළුවන්. 1978 හදපුවා මේ වරින් වර සංශෝධනයලා පැච් කාලා අණ්ඩ දාලා මේ තියෙන ඒවා. ඒ නිසා සමස්තයේ විදියට අරගෙන අදට ගැලපෙන විදියට ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් අනිවාර්යයෙන් මේ රජයේ කාලේ සකස් කරනවා. අපේ ජනබල පක්ෂයට ලැබී ඇති ජාතික ලැයිස්තු මන්ත්‍රී ධුරය වහාම අවලංගු කරන ලෙස ශ්‍රී ලංකා රාමඤ්ඤ මහානිකාය වෙනුවෙන් මැතිවරණ කොමිෂන් සභාවේ සභාපතිවරයාගෙන් ඉල්ලීමක් කරන බව දක්ෂිණ ලංකාවේ ප්‍රධාන සංඝනායක ආචාර්ය පූජ්‍ය ඕමල්පේ සෝබිත හිමියන් පවසනවා. මේ අතර සිංහල ජාතික සංවිධානයේ පවසන්නේ පූජ්‍ය අතුරුලියේ රතන හිමියන් ගෙන යන දේශපාලන ක්‍රියාවලිය දැඩි පිළිකුලෙන් යුතුව හෙලා දකින බවයි. රතන හාමුදුරන් ඉතාම අවධාරණයෙන් කියනවා අනේ පින් සිද්ධ වෙයි හාමුදුරනේ වැඳලා කියනවා කරුණා කරලා මේ ප්‍රශ්නය විසඳන්න මොකද අපිට ජාතික ව්‍යාපාර කරන මහා සංඝරත්නයේ විදියට අද පාරේ බැහැලා යන්න බැරි වෙලා තියෙනවා. ඒ වගේම තමයි රතන ස්වාමීන් වහන්සේ කරන මේ පාදඩ තක්කඩි දේශපාලන භූමිකාව අපි දැඩි පිළිකුලෙන් හෙලා දකිනවා. අපේ ජනබල පක්ෂයේ සභාපති සහ රතන හාමුදුරන් වහන්සේ මැතිවරණ කොමිෂන් සභාවේ රත්න ජීවන් හූල් සමග රාත්‍රී සාකච්ඡා ආරම්භ කරලා තියෙනවා. කොහොමද රතන හාමුදුරුවෝ පාර්ලිමේන්තුවට යන්නේ මේ ජාතික ලැයිස්තුවේ മന്ത്രി ධූරය ලබාගෙන ඥානසාර හිමිට කොකා පෙන්නලා ඒකෙන් හින්දා අපි කියන්න කැමති රතන හාමුදුරුවන්ට මේ දේශපාලන විගඩම දැන්වත් නතර කරන්න. සමස්ත ශ්‍රී ලංකා වාසී බෞද්ධ ජනතාවගේ පමණක් නෙවෙයි සදාචාරගරුක සමාජයේ කම්පණයට හේතුවක් වෙලා තියෙනවා අපේ ජන බල පක්ෂය නමින් සිදු කෙරීගෙන යන දේශපාලන ව්‍යාපාරය පිළිබඳව. ලැබුණු එකම ආසනය බෙදා ගැනීම සම්බන්ධයෙන් බරපතල ගැටලු පැන නැගිලා තියෙනවා. ඇතැම් විට මේ අලුතෙන්ම පැන නැගී ඇති තත්වයන් යටතේ සිවුරු පොරවාගත් පාතාල කණ්ඩායම් නායකයෝ සිවුරු පොරවාගත් වංචනිකයෝ සිවුරු පෙරවාගත් ආත්මාර්ථකාමී අවස්ථාවාදීන් මේ අනුව අපේ ජනබල පක්ෂය නියෝජනය කරමින් පාර්ලිමේන්තුවට ඒමට හැකියාව ලැබෙනවා. ඒ නිසා අපි අපේ ජනබල පක්ෂයට ලැබී තිබෙන മന്ത്രി ආසනය වහාම අවලංගු කරන්න කියලා ශ්‍රී ලංකා රාමඤ්ඤ නිකාය වෙනුවෙන් මැතිවරණ කොමිෂමේ සභාපතිතුමන්ගෙන් අපි කරුණාවෙන් ඉල්ලනවා. එය
ලිඛිතව සභාපතිතුමන්ටත් අදාළ වගකියයුතු අංශවලටත් ඉදිරිපත් කරනවා. විශේෂයෙන්ම අනාගතයේ සිදුවිය හැකි ශාසනයට හානිදායක තත්ත්වයක් වළක්වාලීම සඳහා. ව්‍යාජ ලියකියවිලි සකස් කරමින් වංචනික ජාවාරමක නියැලුණු පුද්ගලයෙකු අද බස්නාහිර පළාත් විශේෂ විමර්ශන ඒකකයේ මගින් අත්අඩංගුවට ගනු ලැබුවා. මේ අතර මද්‍රව්‍ය ජාවාරමට සම්බන්ධ කාන්තාවන් කිහිප දෙනෙකුම අත්අඩංගුවට ගැනීමට පොලිසිය කටයුතු කළා. රුපියල් ලක්ෂ 22ක් පමණ වටිනාකමකින් යුත් කුෂ් නැමැති ගංජා තොගයක් ඇමරිකා එක්සත් ජනපදයේ සිට කටුනායක ගුවන්තොටුපළ වෙත එවා තිබීදී සොයා ගැනීමට ගුවන්තොටුපළ බලධාරීන් කටයුතු කළා. පාර්සල් 3ක් ලෙස සකස් කර බිස්කට් පැකට්ටුවක සහ විෂ බීජ හරන උපකරණ සේපෙන් අයුරින් මෙම ගංජා තොගය එවා තිබෙනවා. අදාළ පාර්සල් බාර ගැනීම සඳහා මෙතෙක් කිසිදු පුද්ගලයෙකු ගුවන්තොටුපළ වෙත පැමිණ නොමැති බවයි අනාවරණය වී ඇත්තේ. මේ ආකාරයකට පාර්සල් දවසකට විශාල ප්‍රමාණයක් මේ අංශයට ලැබෙනවා. නමුත් පරීක්ෂාවට ලක් කරන්නේ අපිට සැකසී තැන් පාර්සල් විතරයි. විදේශීය බුද්ධි ජාලත් එක්ක එකතු වෙලා මේ වගේ පරීක්ෂණ කරලා සමාජ ව්‍යසනයක් කරන මද්‍රව්‍ය වැනි දේ අත්අඩංගුවට ගන්නවා. මේ අතර මිනුවන්ගොඩ වැගවුව ප්‍රදේශයේ පදිංචි කාන්තාවක් සහ හලාවත ප්‍රදේශයේ පදිංචි පුද්ගලයෙකු මේගම පොලිසිය මගින් අත්අඩංගුවට ගනු ලැබුවේ හෙරොයින් ග්‍රෑම් 12ක්ද සමගින්. අදාළ කාන්තාව පාතාලකල්ලි සමාජිකයෙකුගේ ගෝලයෙකු බවට පොලිසිය සැකපල කරන අතර ඈළඟ තිබූ පෞද්ගලික බැංකු ගිණුම් පොත් කිහිපයක්ද සොයාගෙන තිබෙනවා. විමර්ශනවලදී අනාවරණ වී ඇත්තේ අදාළ බැංකු ගිණුම් මගින් කෝටි 2කට අධික මුදලක් ගත වූ මාස කිහිපයේදී සංසරණය වී ඇති බවයි. එමෙන්ම මෙම කාන්තාවගේ දුරකථන විශ්ලේෂණ වාර්තාවක් ලබා ගනිමින් විමර්ශන ආරම්භ කර ඇති අතර එහිදී තහවුරු වී ඇත්තේ මෙම මද්‍රව්‍ය ජාවාරම් ඉන්දියාවේ සිට මෙහෙවන බවයි. රාජකිරිය කල්පලවාව ප්‍රදේශයේ සිදු කළ විශේෂ මෙහෙයුමකදී තලංගම පොලිසිය කාන්තාවක් අත්අඩංගුවට ගනු ලැබුවේ හෙරොයින් ග්‍රෑම් 100යි මිලිග්‍රෑම් 460ක් සහ හෙරොයින් අලවින් උපයාගත් රුපියල් 30000ක මුදල්ද සමගයි. මේදී මද්‍රව්‍ය ජාවාරම සඳහා යොදාගත් මෝටර රථයක් සහ ත්‍රියෝධ රථයක්ද පොලිසිය විසින් සිය බාහිරට ගනු ලැබුවා. අදාළ සැකකාරිය වයස අවුරුදු 31ක් වන අතර ඇය බොරැල්ල ප්‍රදේශීය පදිංචි කාරණියක්. මහත්යගේ නිසා හෙරොයින් කරනවා. එක දෙවෙනි එක මීට ඉස්සලා මිනිහත් එක්කම රිමාන්ඩ් එකට යනකොට ඒත් හෙරොයින් පුරවන්නේ. ඇයි ඒ කාලේ නා හෙරොයින් මිනිහා හිටියේ නැද උඩ? ඉතින් මොකද කරන්නේ? රස්සාවක් තිබෙන්නේ නැති නිසා. ගුවන් හමුදා බුද්ධි ආවේක්ෂණ පද්ධතිය මගින් තහවුරු කරගෙන ලැබූ උඩවලව රක්ෂිත ආශ්‍රිතව ස්ථාන 8ක පවත්වාගෙන ගිය ගංජා හෙන් විනාශ කිරීමට ශ්‍රී ලංකා ගුවන් හමුදාව කටයුතු කරනු ලැබුවා. අදාළ මෙහෙයුම සඳහා ශ්‍රී ලංකා ගුවන් හමුදාවේ බීච් ක්‍රාෆ්ට් වර්ගයේ නිරීක්ෂණ ගුවන් යානයක් යොදාගෙන තිබූ අතර ගුවන් හමුදාවට අයත් බෙල් 212 වර්ගයේ හා MI-17 වර්ගයේ හෙලිකොප්ටර් යාන දෙකක් යොදා ගැන්වුවා. බස්නාහිර පළාත් විශේෂ විමර්ශන ඒකකයේ අතරංගුවේ පසු වන සැකකරුවෙකු සිදු කළ අනාවරණයකට අනුව විදේශ රටවල් 15ක වීසා ඉල්ලුම් පත්‍ර සහ ඊට අවශ්‍ය වෛද්‍ය වාර්තා ව්‍යාජ ලෙස සකස් කිරීමේ ජාවාරම නිරත වූ පුද්ගලයෙකු අතරංගුවට ගෙන තිබෙනවා. අදාළ පුද්ගලයා විදේශ ගමන් බලපත්‍ර දෙකක් සහ ජාතික හැඳුනුම්පත් දෙකක් භාවිත කර ඇති බවද හෙළිව තිබෙනවා. අවුරුදු 10ක් විතර තිස්සේ වෙලා මේක කරගෙන ගිහින් තියෙනවා. තව විශාල පිරිසක් ඉන්නවා. එතකොට මේ අය ඔක්කොටම මේ සල්ලි දැමීම ඔක්කොම කරලා තියෙන්නේ මේ ව්‍යාජ පුද්ගලෙක් අස්සේ වෙණී හිටපු මේ පුද්ගලයා මෙන්න මේ පුද්ගලයා තමයි මේ ඔක්කොම කරලා තියෙන්නේ. මේ නම සෙල්වරාස ජීවරාස මම දෙමළ ජාතිකයෙක්. මම අයිಎಸ್ විශ්වවිද්‍යාලයෙන් වලින් නේ. එල්ඩීටි සංවිධානයේ කොළඹ ප්‍රදේශයේ බාරවීර පුද්ගලයෙක් කියලා නවර වෙලා තියෙනවා. මොවුන් මේ පවත්වාගෙන ගිය පුත ව්‍යාපාරයට හසු වෙච්ච තවත් විශාල පිරිසක් ඉන්නවා. අපි අඳුරගෙන තියෙනවා 100 ගණක් පුද්ගලයෝ. එයාට තමාගේ ගිණුම් වලට මේ විදිහට Tamanට අයත් නොමැති මුදල් විශාල වශයෙන් බැර වෙලා තියෙනවා නම් එයාට බස්නාහිර පළාත් විශේෂ විමර්ශනාංශයට වහාම ඒ පිළිබඳව නොදොන්න කියලා ඉල්ලීමක් අපි කරනවා. මේ අතර පාතාලකල්ලි නායකයෙකුගේ ඥාතියෙකුගේ සඳහන් කරමින් පිටකොටුව ප්‍රදේශයේ ස්වර්ණාභරණ අලෙවිසලකින් රුපියල් ලක්ෂ 5ක මුදලක් කප්පම් ලෙස ඉල්ලා අත්තිකාරම් ලෙස රුපියල් 5000ක මුදලක් ලබාගත් සැකකරුවන් දෙදෙනෙකු පොලිසිය විසින් අත්අඩංගුවට ගෙන තිබෙනවා. රිපෝට් එකක් තර්ජනය කරලා ලක්ෂ 5ක් ඉල්ලුවා. ඊට පස්සේ අපි කණින් ඉදාම ලියලා ඒ සම්බන්ධ විමර්ශන ආරම්භ කළා. අවදාම සර්වර් ෆැක්ස් කරලා අපි ලබාගත් අංක වල ඩීටේල් ගන්නවා. ඒ ඩීටේල් අරගෙන ඩීටේල් ඔස්සේ විමර්ශනය කිරීමේ සමග සැකකරුවෝ අත්අඩංගුවට ගන්න. ඊට පස්සේ මේවට සම්බන්ධ වෙන්න බැරිද? මේ වගේ මේ පාතාලයුන්ගේ නම් මෙගුල්ල ඉන්ක්වයරි කරලා බලන්න මෙයාලගේ මේ වෙන සම්බන්ධතාවය කියන කෙනෙක්ත් ඒකත් උඩ බලන්න. නවගමුව මාපිටිකම කුඩාපාලම අසල තිබී ජීවන තොගයක් සොයා ගැනීමට නවගම පොලිසිය කටයුතු කළේ ලද තොරතුරකට අනුවයි. එහිදී විවිධ වර්ගයේ උණ්ඩ 73ක් සොයාගෙන ඇති අතර මිලිමීටර 2.2 වර්ගයේ උණ්ඩ 54ක්, මිලිමීටර 9 වර්ගයේ පිස්තෝල සඳහා භාවිත කරන උණ්ඩ 15ක්, බෝර 12 ගිනිය විසඳා හැදුන උණ්ඩ 4ක් ඒ අතර වනවා.
පොලිසිය විනයගරුක විදියට වැඩ කරනවා නම් පොලිසිය කාර්යක්ෂම විදියට වැඩ කරනවා නම් ඒ රටේ ජනතාවට නිදහසේ ගෞරවයෙන් අභිමානයෙන් ජීවත් වෙන්න පුළුවන් පරිසරයක් ඇති වෙනවා. ගෞරවාන්විත සේවයකට ඇවිල්ලා තියෙන තමුන්නාන්සේලා සියලු දෙනාට පපුවට තට්ටු කරලා අහන්න මගේ සේවය මම ඉෂ්ට කරලා තියනවාද කියලා. දකුණට එන හයිවේ එකේ තමයි වැඩි හරියක් කුඩු ප්‍රවාහනය කරන්නේ. මේ උවදුර නැති කරන්න අපේ අනාගත පරම්පරාව මේකෙන් බේරගන්න මහත්තුරුනේ අපි තමුන්නාන්සේලා හැමෝම එකතු වෙලා මේක කරන්න ඕනේ. තමුන්නාන්සේලා දන්නවා ඇති පහුගිය කාලේ අපි අවි ආයුධ විශාල සංඛ්‍යාවක් අල්ලගත්තා. අපි දැන් ඒ කට්ටිය අත්අඩංගුවට අරගෙන දැන් ඒ අවිරිකව කරගෙන යනවා. අත මේ ඉඩම් මංකොල්ල කෑම් සහ හදිසියේ පෝසත් වීම ගැන හොයන්න වෙනම ඒකකයක් CID එක ඇතුලේ. ඒ හැමදේම අපි නැති කළා මේ කුඩු උදුර අපි නැත්තටම නැති කරනවා සංවිධානාත්මක අපරාධ ජාල ඔක්කොම කඩලා ඒ අපරාධ නැති කරනවා කප්පම් ගැනීම සම්පූර්ණයෙන්ම නැති කරනවා කියලා. තමුන්නාසේලාගේ රාජකාරිය අකුරටම ඉෂ්ට කරා නම් හෘද සාක්ෂියට එකඟව කිසිම ප්‍රශ්නයක් වෙන්නේ තමුන්නාන්සේලා බැබලේ. පාස්කු ඉරුදින ත්‍රස්ස ප්‍රහාරය එල්ලවීමට පෙර දින පසුදා අදාළ ප්‍රහාරය එල්ලවන බව තමන් එවකට පොලිස්පති පූජි ජයසුන්දර මහතා දැනුවත් කළ අවස්ථාවේ ඔහු එය බැලෑරුම් ලෙස නොසලකූ බව රාජ්‍ය බුද්ධි සේවයේ හිටපු අධ්‍යක්ෂ නිලන්ත ජයවර්ධන මහතා සඳහන් කළා. පාස්කු ප්‍රහාරය පිළිබඳ විමර්ශනය කෙරෙන ජනාධිපති කොමිෂන් සභාව හමුවේ ඊයේ 15 වන දිනටත් සාක්ෂි ලබා දෙමින් ඔහු මේ බව හෙළි කළා. පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් විමර්ශනය කරන ජනාධිපති කොමිසම හමුවේ ඊයේ 15 වන දිනට සාක්ෂි ලබා දුන් හිටපු රාජ්‍ය බුද්ධි අධ්‍යක්ෂ නිලන්ත ජයවර්ධන මහතා කියා සිටියේ ඉකුත් වසරේ පාස්කු ප්‍රහාරය එල්ලවීමට පෙර දින එනම් අප්‍රේල් මාස 20 වන දින දහවල් 12:30ට සහරන් හෂීම් සහ ඔහුගේ අනුගාමිකයන් රැඳී සිටින ස්ථාන පිළිබඳව පොලිස්පතිවරයාට වාර්තාවක් ලැබූ බවයි. අදාළ වාර්තාවේ පාස්කු ඉරිදා ත්‍රස්ත ප්‍රහාරයේ මහමුලකරු වූ සහරන් හෂින් මෙන්ම ඔහුගේ සොහොයුරන් වන රිල්වන් මොහමඩ් සහ ෂයිනි නැමැත්තා මෙන්ම මොහමදු හස්තුන්ගේ බිරිඳ වූ පුලස්තිනි නොහොත් සාරා ජස්මින් සහ සහරාන්ගේ බිරිඳ වන හාදියා යන අය රැඳී සිටින ස්ථානයන් සම්බන්ධයෙන් නිශ්චිත තොරතුරු පොලිස්පතිවරයා වෙත යොමු කළ වාර්තාවේ ඇතුළත්ව තිබූ බව නිලන්ත ජයවර්ධන මහතා සඳහන් කළා. එහිදී රජයේ අතිරේක සොලිසිටර් ජෙනරාල්වරයා සාක්ෂිකරුගෙන් විමසා සිටියේ ප්‍රහාරයක් එල්ලවිය හැකි බවට යලි පූර්ව දැනුවත් කිරීමේ තොරතුරක් අප්‍රේල් මාස 20 වනදා ලැබුණේද යන්නයි. අප්‍රේල් 20 දින තොරතුරුකරුවන් දෙදෙනෙකුගෙන් අප්‍රේල් 21 ප්‍රහාරයක් එල්ලවිය හැකි බවට විශ්වාසදායී තොරතුරු ලැබුණා. ඒ අනුව අප්‍රේල් මාස 4 වන දින මුල්වරට ප්‍රහාරය පිළිබඳව පූර්ව දැනුවත් කිරීමක් සිදු කළ විදෙස් බුද්ධි අංශයක තොරතුරුකරු අප්‍රේල් මාස 20 වන දින පස්වරු 4:12ට තමන්ට WhatsApp පණිවිඩයක් යොමු කරමින් අප්‍රේල් 21 ඕනෑම වෙලාවක ප්‍රහාරයක් එල්ල වෙන්න පුළුවන්. ඉන්දියානුවන් වැඩියෙන් ගැවසෙන පල්ලියක්, හෝටලයක් ඇතුළු ස්ථාන 8ක් ඉලක්ක ලෙස තෝරාගෙන තිබෙනවා. මේක මේ දැන් මට මගේ මූලස්ථානයෙන් ලැබුණු නවතම යාවත්කාලීන තොරතුරක්. යනුවෙන් පූර්ව දැනුවත් කිරීමක් සිදු කළ බව ජයවර්ධන මහතා ජනාධිපති කොමිසම හමුවේ කියා සිටියා. අදාළ WhatsApp පණිවිඩය එවකට ආරක්ෂක ලේකම් හේමසිරි ප්‍රනාන්දු මහතාටද ජාතික බුද්ධි ප්‍රධානී සිසිර මෙන්ඩිස් පොලිස්පති පූජිත් ජයසුන්දර සහ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව බහර ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති රවි සෙනවිරත්න මහතුරුන්ටත් යොමු කළා. ආරක්ෂක ලේකම් හේමසිරි ප්‍රනාන්දු මහතා මම යවන ලද පණිවිඩයට well received යනුවෙන් පිළිතුරක් යොමු කළා. 21 වෙනිදා ඕනෑම අවස්ථාවක ප්‍රහාරයක් එල්ලවිය හැකි බවට එවක පොලිස්පති පූජිත් ජයසුන්දර දැනුවත් කළාම ඔහු මොකක්ද කිව්වේ? ඒ පිළිබඳව පොලිස්පතිවරයා දැනුවත් කළ අවස්ථාවේ නිලන්ත ඕක නන්දනට කියන්න යනුවෙන් පමණක් පොලිස්පතිවරයාගෙන් පිළිතුරු ලැබුණා. පොලිස්පතිවරයා මම ලබා දුන් පණිවිඩයේ බැරෑරුම් බව තේරුම් නොගත් නිසා මම ආරක්ෂක ලේකම්වරයා මතා සර් මම IGPට කිව්වා. එයා මේක සීරියස් ගත්තේ නැහැ. කරුණාකරලා සර් IGPට කියන්න කියලා දැනුම් දුන්නා. ආරක්ෂක අමාත්‍යට විනාඩි 5ක් තුල ජාතික ආරක්ෂක කවුන්සිලය කැඳවීමට අවශ්‍ය හදිසි ක්‍රියාමාර්ග ගැනීමට හැකියාව ඇති නිසා අප්‍රේල් 20 පස්වරුවේ ලද හෙට ප්‍රහාරයක් එල්ල වෙන්න පුළුවන් යන විශ්වාසනීය තොරතුරු සම්බන්ධයෙන් සේනාධිනායකයා දැනුවත් නොකළේයි. මම ඉක්මනින් ක්‍රියාත්මක විය හැකි අයට දැනුම් දුන්නේ. හදිසි අවස්ථාවක හමුදාව කැඳවන්න අපට බෑ. නමුත් මෙතනදී හමුදාව අවශ්‍යම නැහැ. පොලිසිය STF එක එක්ක මෙහෙයුමක් කරන්න පුළුවන්. ඔබ පවසන ආකාරයට ඔබ විසින්ම දිගටම තොරතුරු සපයලත් මේක වළක්වා ගැනීමට කටයුතු නොකලා කියන එකට ආරක්ෂක කවුන්සිලය වග කියන්න ඕන කියන එකද ඔබ කියන්නේ? මෙම ප්‍රහාරය වළක්වා නොගැනීමේ වගකීම කිසිවෙකුට මම පවරන්නේ නැහැ. මේ අය වගකිය යුතුයි කියලා. මේ අය වගකිය යුතුයි කියලා මතයක් ඉදිරිපත් කරන්නත් මම කැමති නැහැ. කොමිසම තීරණය කරන්න මම වගකිය යුතුද අනිත් අය වගකිය යුතුද කියලා. මම කියන්නේ කවුරුන් හෝ වගකීමක් බාරගත්තොත් ඒ රස්සාව හරියට කරන්න ඕන කියන එක. ඔක්කොම එකතු වෙලා කියනවා නම් පාස්කු ප්‍රහාරයට පෙර රාජ්‍ය බුද්ධි සේවය විසින් නිවැරදිව බුද්ධි තොරතුරු ලබා දුන්නේ නැහැ කියලා මගේ නිර්දෝෂී භාවය වෙනුවෙන් කෙලින් හිටගෙන සාක්ෂි ඉදිරිපත් කරන්න මම සූදානම් ස්වාමීනි. මේ අතර පාස්කු ප්‍රහාරය පිළිබඳව විමර්ශනය කරන ජනාධිපති කොමිසමේ පොලිස් විමර්ශන ඒකකයට යහපාලන ආණ්ඩු සමයේ හිටපු නීතිය හා සාමය පිළිබඳ අමාත්‍යවරයෙකු වන සාගර රත්නායක මහතා අද කැඳවා තිබූ අතර ඔහු පෙරවරු 9:35ට පමණ පොලිස් විමර්ශන ඒකකයේ හමුවේ පෙනී සිටියා.
මේ අතර පාස්කු ඉරිදා ප්‍රහාරය සම්බන්ධයෙන් ප්‍රකාශයක් ලබා දීම සඳහා හිටපු අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතාට ජනාධිපති කොමිසම හමුවේ පෙනී සිටින ලෙසට දැනුම් දී තිබුණද ඔහු අද පැමිණියේ නැහැ. මේ අතර හිටපු ජනාධිපතිවරයා ප්‍රකාශයක් ලබා දීමට අගෝස්තු මාස 26 වන දින ජනාධිපති කොමිසම හමුවේ පෙනී සිටින ලෙසට දැනුම් දී තිබුණද ඔහු පවසා ඇත්තේ තමන්ට පොලිස් ඒකකයට පැමිණීමට නොහැකි බවත් සිය කොළඹ පිහිටි නිවසට පැමිණ ප්‍රකාශයක් ලබා ගන්නා ලෙසයි. දේශපාලන කිහිපයක් සමගින් දැන් රටවටා හිරු. රටවටා හිරු. ඖෂධ නිෂ්පාදනය සැපියුම් හා නියාමන රාජ්‍ය මාත්‍ය මහාචාර්ය චන්න ජයසුමන මහතා සිය පළමු නිල සංචාරය ලෙස රත්මලාන ඖෂධ නීතිගත සංස්ථාවේ නිරීක්ෂණ චාරිකාවක නිරත වුණා. අද සමගි ජනබලවේගයේ පක්ෂයේ ප්‍රවෘත්ති සාකච්ඡාවට පැමිණි පාර්ලිමේන්තු මන්ත්‍රී තුෂාර ඉන්දුනිල් මහතා අකරතැබ්බයකට මුහුණ දුන්නා. ඒ ඔහු පැළඳ සිටි සපත්තුවක අඩිය ගැලවී යාම හේතුවෙන් ප්‍රවෘත්ති සාකච්ඡාවට පෙර ඔහු විසින්ම ඒ පිළිසකර කරගත්තේ මෙලෙසින්. හිඟුරගොඩ නගරයේදී බිරිඳක් තම ස්වාමියාට තියුණු ආයුධයකින් ඇන පලා ගොස් ඇති අතර තුවාල ලැබූ පුද්ගලයා පොළොන්නරුව රෝහලේ ප්‍රතිකාර ලබනවා. පොලිසිය සැක පළ කරන්නේ සැමියාගේ අනියම් සබඳතාවක් සම්බන්ධ වූ බහින් බස්වීමක් දුරදිග යාමෙන් බිරිඳ මෙලෙස පහර දෙන්නට ඇති බවයි. රටවටා හිරු. හිරු සවස 6:55 ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශයමින් නිමවට පත්වනවා. පැත්ත නොගත් ඇත දැනගැනීමේ අයිතිය තවදුරටත් තහවුරු කර ගැනීමට ඔබගේ ජංගම දුරකථන ජාලය අනුව තිරේ දිසන පරිදි හිරු ප්‍රවෘත්ති SMS සේවාව සක්‍රිය කරගන්න. අප වෙනත් සමුවන්නේ රාත්‍රී 9:55ට. ආයුබෝවන්.